හොඳයි නම් අද අපි විදුල වැඩසටහන තුළින් විශේෂයෙන් තාරකා විද්‍යා කොටසින් අද අපි ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ සූර්ය ලප අපිට නිරීක්ෂණය කර ගැනීමට පුළුවන් ආකාරයක් පිළිබඳව. මේක අපි පසුගිය සතියේ ඉදිරිපත් කළා වර්තන දුරේක්ෂයක් සාදා ගන්න ආකාරය පිළිබඳ තොරතුරු කිහිපයක්. ඒ තුලින් සාදා ගන්නා ලද දුරේක්ෂයක් තුලින් ඔබට ගෙදර දොරේදී සූර්ය ලප නිරීක්ෂණය කර ගැනීමට අපට හැකියාවක් ලැබෙනවා. ඒ සඳහා අපි සමග සම්බන්ධ වෙලා ඉන්නවා අන්තර් පාඨශාලීය තාරකා විද්‍යා සංගමේ අනුරාධ තිලකරත්න මල්ලි. අපි අද බලමු සූර්ය කන්නේ කොහොමද කියලා. ඉතින් අපි ඔබට පවසූ පරිදි ඕගොල්ලෝ වර්තක දුරේක්ෂයක් නිවසේදී සකස් කරගෙන නැත්නම් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ මේ හදාගත්ත සරල වර්තක දුරේක්ෂයෙන් සූර්ය ලප නිරීක්ෂණය කරන ආකාරය. ඒ වගේම ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ සූර්ය ලප මේ දුරේක්ෂය තුලින් පියවැහෙන් කොයිම වෙලාවකත් බලන්න එපා. මොකද ඒක ඔයාලගේ ඇස්වලට හානිදායක වෙන්න පුළුවන්. ඒ නිසා අපි සූර්ය ලප නිරීක්ෂණය කරන්න තව මේ දුරදක්නයට අංග කීපයක් එකතු කරනවා. ඔයාලට පේනවා ඇති මේ විදිහේ අංගයක්. මේක අර අපි දුරදක්නය සකස් කරගන්නකොට ඔයාලට මතක ඇති පාවිච්චි කරපු PVC ආධාරකයක්. මේ වගේ කුඩා ලී කැබැල්ලකට අපි බෝල්ට් ඇන්න මගින් සවි කර ගන්නවා. මේ ලී කැබැල්ල සාමාන්‍යයෙන් අඟල් 5ක් පමණ දිගටත් අඟල් 1.5ක් පමණ පළලටත් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ලී කැබැල්ලට ඕගොල්ලෝ මේ ප්ලාස්ටික් ආධාරකය සවි කර ගන්න. ඊළඟට අඩි 1.5ක් පමණ දිගට ඇලුමිනියම් බටයක් ඕගොල්ලෝ කම්බි යන දෙකක් මගින් මේ ලී ආධාරකයට සවි කර ගන්න. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ මේ ලී සහ ප්ලාස්ටික් ඇලුමිනියම් කියන මේ ද්‍රව්‍ය තුනෙන් සකස් කරගත්තා මේ පද්ධතිය ඕගොල්ලන්ට මේ විදිහට දර්ශනය වෙනවා. ඊළඟට මේ කොටස අපි දුරදක්නේ සවි කර ගන්න ඕනේ. එතකොට අපිට මෙන්න මේ විදිහට තමයි මේ පද්ධතිය දිස් වෙන්නේ මේ වර්තක දුරේක්ෂයට සවි කරගත්තට පස්සේ. ඊළඟට මේ විදිහට සකස් දර්ශන පුවරුවක් අපිට අවශ්‍ය වෙනවා. මොකද සූර්ය ලප නිරීක්ෂණය කරන්න මෙන්න මේ සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 30ක් පමණ දිග පළල තියෙන සමතතරස්ථාකාර සුදු පැහැති ලී ආධාරකයක් හෝ කාඩ්බෝඩ් ආධාරකයක් දර්ශන පුවරුවක් අවශ්‍ය වෙනවා සූර්ය නිරීක්ෂණය කරන්න. අපි ඒකට මේ විදිහට කම්බියනයක් සකස් කරගන්නවා මේ ඇලුමිනියම් බටය තුලින් යවන්න. ඔයාලට දිස්සේ නැති ඒ විදිහට මේක සකස් කරගන්න. ඒක අපි ඊළඟට මේ විදිහට ඇතුල් කරනවා. දැන් ඕගොල්ලෝ සූදානම් සූර්ය ලප නිරීක්ෂණය කරන්න. ඉතින් පේන ඇති අපි මේක සවි කළාම මේ පැත්ත ටිකක් මේ පද්ධතිය අසමතුලිතතාවයක් දකින්න ලැබෙනවා. අපිට ඒක වළක්ව ගන්න ඔයාලට පුළුවන් මේ පැත්තට බරක් එල්ලන්න. සාමාන්‍යයෙන් යකඩ කුට්ටියක් වගේ දෙයක් ඔයගොල්ලෝ මේ ආධාරකයේ මේ පැත්තට එල්ලුවොත් ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා එහා මෙහා කරන්න. ඊළඟට අපි මේ දුරදක්නේ සූර්යයා නිරීක්ෂණය කරන්නේ මෙන්න මේ විදිහට තමයි. එතකොට අපි ඊළඟට සූර්යයා මේ ඉදිරිපස කාචයට ලබාගෙන මේ පිටුපස තියෙන පද්ධතිය ඉදිරියටත් පසුපසටත් චලනය කරමින් අපිට නාභිගත කරගන්න අවශ්‍ය වෙනවා මේ දර්ශන පූර්ව මතට සූර්යයා. ඊළඟට ඒක හොඳින් දර්ශන වුණාම ඕගොල්ලන්ට පේනවා ඇති සූර්යයාගේ ප්‍රතිබිම්බය මේ දර්ශන පූර්වයේ. right මේ විදිහට ප්‍රතිබිම්බයක් දැක්නුන පස්සේ අපිට ඒකේ අලු පාට කුඩා තිත් වශයෙන් තමයි සූර්ය ලප නිරීක්ෂණය කරන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට අපි නිරීක්ෂණය කරනකොට මතක ඇතුව ඕගොල්ලෝ කොයිම වෙලාවකත් ටීවී ඇසින් මේ උපනෙත් කාචයට ඇහැ තියලා සූර්ය දිහා බලන්න එපා. මොකද ඒක ඕගොල්ලෝගේ ඇස්වලට හානියක් නිසා. අන්න ඒ විදිහට තමයි මේ සරල වර්තක දුරේක්ෂයෙන් අපි සූර්ය ලප නිරීක්ෂණය කරන්නේ. ඉතින් මේ සූර්ය ලප ගැන අපි මේ විදිහට අවධානය යොමු කරන්නේ මේ දිනවල මේ සූර්ය ලප වල උපරිමයක් දක්නට ලැබෙනවා. සාමාන්‍යයෙන් අවුරුදු 11කට පමණ වරක් සූර්ය ලප වල උපරිමයක් දක්නට ලැබෙනවා. ඉතින් ලබන අවුරුද්දේ සැප්තැම්බර් මාසයේ පමණ වන විට සූර්ය ලප වල උපරිමයක් දක්නට ලැබෙනවා. ඉතින් ඔබට පුළුවන් වෙනවා මේ දිනවලත් ඉදිරි මාස කිහිපය තුලත් ඉතාමත්ම හොඳින් සූර්ය ලප නිරීක්ෂණය කරන්න. මේ සූර්ය ලප වල මේ චක්‍රය පිළිබඳව කරුණු කියනවා නම් මුලින්ම ලන්ඩන් වල ඉංගලන්තයේ ලන්ඩන් වල හිටිය ජෝන් හර්ෂල් කියලා පුද්ගලයෙක්
මේ පුද්ගලයාට මුලින්ම අදහසක් පහළ වුණා මේ සූර්යාගේ සූර්ය ලප පිළිබඳව හොයා බැලීමක් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ ඔහු ඒකට පාවිච්චි කළේ අපූර්ව ක්‍රමයක්. ඔහු පාන් හදන බේකරියකට ගිහිල්ලා එහෙන් අවුරුදු 100ක පමණ පාන් වල මිල වෙනස් වූ ආකාරය පිළිබඳ දත්තයන් ලබා ගත්තා. ඒ දත්තයන් අනුව ඒගොල්ලෝ සලකලා බලනකොට අවුරුදු 11කට සැරයක් පාන් වල මිල අඩුවීමක් දක්නට ලැබිලා තියෙනවා. ඉතින් මේ අනුව එයා තීරණය කළා මොකද දැන් අවුරුදු 11කට සැරයක් සූර්යාගේ ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා මේ සූර්ය ලප චක්‍රයේ උපරිමයක් සමගම. එතකොට වැඩි ශක්තියක් ලැබෙනවා අස්වැන්න ඉහළ යනවා. එතකොට තිරිඟු වගාව වැඩි ඵලදාවක් ලබා දෙනවා. එතකොට පාන් මිල අඩු වෙනවා. අන්න ඒ සංකල්පය උඩ තමයි එයා මේ සූර්ය ලප චක්‍රය පිළිබඳ මුලින්ම අදහස පහළ කළේ අවුරුදු 11කට පමණ සැරයක් සූර්ය ලප චක්‍රයේ උපරිමයක් දක්නට ලැබෙනවායි කියලා. ඉතින් ඒ අනුසාරයෙන් අපි දැනට නවීන තාක්ෂණික ක්‍රම මගින් සූර්යයා ගැන නිරීක්ෂණය කරනකොට අපිට දැක ගන්න ලැබෙන ඒ වගේ අවුරුදු 11කට සැරයක් සූර්යාගේ ලපවල උපරිමයක් දක්නට ලැබෙනවා. ඉතින් මේ විදිහට සකස් කරගත්ත පද්ධතියකින් ඔයගොල්ලන්ට පහසු වෙනවා ගෙදර ඉඳන් සූර්ය ලපවල ක්‍රියාකාරීත්වය බලා ගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් නම් දිනපතා දවල් කාලයට සූර්ය ලප නිරීක්ෂණය කරන්න. ඔයාලට මේ සටහන් වාර්තාවක් තබා ගන්න පුළුවන් වෙනවා සූර්ය ලපවල ක්‍රියාකාරීත්වය මාසයක පමණ කාලයක් තිස්සේ කොහොමද වුනේ කියන එක. ඒක ඔයාලට අලුත් අත්දැකීමක් වෙයි නිරීක්ෂණ තාරකා විද්‍යාව සම්බන්ධයෙන්. ඔබ මේ දකින්නේ සාමාන්‍යයෙන් රාත්‍රී 9 සිට අපි එළියට ගිහිල්ලා බැලුවොත් අහස දිහා බැලුවොත් අපි අහසේ තිබෙන තරු රටා සහ ග්‍රහලෝකවල පිහිටීම පරිගණක ආධාරයෙන් ලබා ගන්නා ලද චිත්‍රයක්. අප සමග මේ පිළිබඳ තොරතුරු කතා බහ කරන්න සූදානම් වෙලා ඉන්නවා අන්තර් පාඨශාලීය තාරකා විද්‍යා සංගමේ චමින්ද විද්‍යාරත්න සොයුරා. ඔබට කියන්න පුළුවන්ද මේ අපි දැක බලා ගන්න ඉන්නේ මොන වගේ තරු රටාවක්ද කියලා? ඔව් දැන් ඇත්තටම මේ දිස් වෙන්නේ පරිගණක වැඩසටහනකින් ඔබට නිර්මාණය කරන කෘත්‍රිම අහසක්. සත්‍ය වශයෙන්ම මේ තියෙන්නේ උතුරු දිශාව, මේ යටින් දකුණු දිශාවත්, බටහිරත් නැගෙනහිරත් තමයි ඒ දිස්වන්නේ. ඊට අමතරව මේ කහපාට රේඛාවකින් දිස්වන්නේ කාන්ති වලය. ඒ කියන්නේ සූර්යයා ගමන් ගන්න අනිකුත් ග්‍රහලෝකත් බොහෝ විට මේ ගමන් මෙම රේඛාවට ආසන්නයි. ඊට අමතරව 14 වෙනිදා කියන්නේ අද රාත්‍රී 9ට පමණ ශ්‍රී ලංකාවේ අහස මෙන්න මේ වගේ වෙයි කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට අපි ගත්තොත් මේ පේන්නේ ඔරයන් තාරකා ගොඩක් දිනක් හොඳට අඳුරන ඔරයන් තාරකා රාශිය. ඊට අමතරව අපිට මිථුන මේෂ ඊළඟට හර්කියුලිස් වගේ තාරකා රාශිත් දකුණු ආසියාවේ තවත් තාරකා රාශිත් ගොඩක් දැක් ගන්න පුළුවන්. ඊට අමතරව මේ කාලයට වර්ෂයේ මේ කාලයට අපිට ඉතාමත් දර්ශනීය දකුම්කලු දර්ශනයක් බලා ගන්න පුළුවන්. ඒ තමයි අපේ ශීරවත මන්දාකිණේ කොටසක් අපිට දිස් වෙනවා. හැබැයි මේක ටිකක් එකපාරටම අඳුර ගන්න අමාරුයි. මේක අහස දිහා බලුවම මේ දැන් මේ වැඩසටහනේ මේ තද නිල් පාට වගේ දර්ශනය කරලා තින්නේ ශීරපතේ කොටස. මේක වලාකුලක් වගේ. ටිකක් වෙලා හොඳට බලන් ඉන්නකොට තමයි මේක ඉතාමත් දර්ශනීයව පේන්න ගන්න. දැන් අපි වලාකුළු කර හඳුනා ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි අඩුම ගානේ විනාඩි 10ක්වත් ඉතා හොඳින් මේ දිහා බලන් ඉන්නකොට වලාකුලක් නම් ඒ කාලේ වෙනකොට අහසේ ගමන් කරනවා. නමුත් මේක අහසට සාපේක්ෂව නිශ්චලව තියෙන. ඒ අනුව අපිට ශීරපතේ බලා ගන්න පුළුවන්. ඇත්තම කියනවා නම් මේ ආශ්‍රිතව ගොඩක් අපිට මේ අපි තරු පොකුර එහෙම නැත්නම් ක්ලස්ටර්ස් කියලා හඳුන්වන දේවල්. විවෘත සහ ගෝලීය, ඕපන් සහ ග්ලොබියුලර් ක්ලස්ටර්ස් වගේ දේවල් අපිට ගොඩක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අද දිනේ දර්ශන ග්‍රහලෝක ගැන කතා කරොත් සෙනසුරු, බ්‍රහස්පති, අඟහරු ප්‍රධානයි. අතර මේ ග්‍රහලෝක ඔබට PAVසින් හඳුනා ගන්න පුළුවන්. අපි දැන් මුලින්ම බලමු මේ බ්‍රහස්පති ග්‍රහලෝකය. අද පීඩන්නේ මේෂ රාශියේ. මේ තියෙන බ්‍රහස්පතිගේ ඡායාරූපයක්. බ්‍රහස්පති සාමාන්‍යයෙන් මේ අපි කියනවා මෙන්න මේ බෑන්ඩ්ස් එහෙම නැත්නම් පටි වශයෙන් දැක ගන්න පුළුවන්. අතර මේ වගේ දෙයක් නම් PAVසින් ටිකක් දැක ගන්න අමාරුයි. නමුත් ඔබට කුඩා දුරේක්ෂයක් වගේ යමක් තියෙනවා නම් මෙහිදී දැක ගන්න පුළුවන්. ඊට අමතරව මේ මෙතන මේ ඊතාලියකින් පෙන්වුම් කරලා තියෙන බ්‍රහස්පතික රතු ලපේ කියලා අපි කියනවා. ඒ කියන්නේ මේක කුණාටුවක් සත්‍යයටම පෘථිවියගේ දෙවුණක් පමණ විශාලයි. ඊට අමතරව දැන් බ්‍රහස්පතික දැන් මෙන්න මේ වගේ දේවල්. මොකක්ද මේ කියලා පැහැදිලි කරනවා නම් මෙන්න මේ හරිය මම හිතන්නේ ඉතින් හොඳින් බැලුවොත් දැක ගන්න පුළුවන් බ්‍රහස්පතික චන්ද්‍රය. මේ ඡායාරූපණෙන් තියෙන අයෝ චන්ද්‍රය. ඔහුගේ හෙවණැල්ල සූර්යාගේ නිසා ඇතිවන හෙවණැල්ල තමයි මේ කළු පාටින් දිස්වන්නේ. අතර මේ අවස්ථාවේදී මෙන්න මේ ප්‍රදේශයට බ්‍රහස්පතිගේ මේ ප්‍රදේශයට අයෝ චන්ද්‍රය නිසා චන්ද්‍රග්‍රහණයක් ඇති වෙනවා.
ඉතින් මෙවැනි අවස්ථා ඇත්තටම පියවැසින් නම් දැක් ගන්න බෑ කොහෙත්ම. නමුත් සාමාන්‍ය චන්ද්‍රග්‍රහණයක් වගේ දෙයක් බ්‍රහස්පතිමය චන්ද්‍රග්‍රහණයක් වගේ දෙයක් බලා ගන්න ඉතාමත් විශාල දුරේක්ෂයක් අවශ්‍යයි. නමුත් බ්‍රහස්පති සහ ඔහුගේ චන්ද්‍රයන් දැක ගැනීමට ඉතා කුඩා ප්‍රමාණයේ දුරේක්ෂයකින් කරගන්න පුළුවන්. රාත්‍රී හාසේ බ්‍රහස්පති අද හාසේ බ්‍රහස්පතිට පස්සේ එකම ග්‍රහ අවස්ථාව සෙනසුරුගෙත් විශේෂ ලක්ෂණයක් දන්නවා. අපි කවුරුත් දන්නවා සෙනසුරුට තියෙනවා ඉතා දර්ශනීය වලලු පද්ධතියක්. ඊට අමතරව අඟහරු සමාවෙන්න මේ හඳ අපේ හඳ දර්ශනය වෙනවා මේ ආකාරයෙන්. මේ කළු පාට ප්‍රදේශවල අපි කියනවා මුහුදු කියලා. අතර මේ හඳේ හාවා ඇතිවීම සම්බන්ධයෙන් කතා කරන මේ හඳේ ආවාට සහ මේ මුහුදු ගැන ඉතාමත් සැලකිලිමත් වෙනවා. මොකද මේ වගේන් තමයි අර හඳේ හාවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව තව ආකාශ අද දිනේ අපිට යුරේනස් දැක ගන්න පුළුවන්. හැබැයි යුරේනස් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි අතන පියවැසින් යුරේනස් බලා ගන්න බෑ. බලා ගන්න පුළුවන්. නමුත් කොහෙත්ම ග්‍රහලෝකයක්ද නැද්ද කියලා අඳුර ගන්න අමාරුයි. ඒක ටිකක් අර නිරීක්ෂණ මගින් ලද අත්දැකීම් මත තමයි පොඩ්ඩක් ඒක හඳුන ගන්න පුළුවන් වෙන්නේ. නැත්තම් නිකන් තවත් එක තාරකාවක් විදිහට විතරයි යුරේනස් දිස් වෙන්නේ. ඇත්තටම ඒක හරියටම දිස් වෙනවාද කියන එක ගැන තාරකාවක් විදිහටවත් දිස් වෙනවාද කියන එක ගැන අපිට ටිකක් කතා කරන්න අමාරුයි. මේ තියෙන තවත් යුරේනස්ගේ ඡායාරූප සෙනසුරු. මේ තියෙන සෙනසුරුගේ ඡායාරූපයක්. සෙනසුරුගේ තර ඉස්සෙල්ලා අපි වෙන්නපු බ්‍රහස්පති වගේ මේ විදිහට චන්ද්‍රග්‍රහණයක් තියෙනවා. මේ ටයිටන් කියන චන්ද්‍රයා නිසා ඇතිවෙච්ච චන්ද්‍රග්‍රහණයක්. ඊට අමතරව මේ ඔහුගේ වලලු පද්ධතිය මේ තවත් වලලු පද්ධතිය ආසන්න කරගත ඡායාරූපයක්. මේ තියෙන්නේ අල්ට්‍රාවයලට් නැත්නම් අපි කියනවා මේ පාරචම්බුල කිරණාශ්‍රයෙන් සෙනසුරුගේ ලබාගත් ඡායාරූපයක්. මේ වගේ දේවල් ඉතා විද්‍යාත්මක වශයෙන් තමයි ඉතින් වැදගත් වෙන්නේ. මේ තියෙන්නේ තේ අල්ට්‍රාවයලට් ආශ්‍රයෙන් ලබාගත් ඡායාරූපයක්. මේ තියෙන තවත් එක්ස් කිරණ මාධ්‍යයෙන් ලබාගත් ඡායාරූපයක්. ඔව් මීට අමතරව තවත් කියනවා නම් අද කොයි වගේ තාරකා රාශි දැක්කනවාද කියලා මේ අපි කියනවා මෙන්න මේක හයිඩ්‍රා තාරකා රාශිය ඇතමෙක් පිළිගන්නවා මේක කගෝලය එහෙම නැත්නම් අපි ආකාශයේ පේන තාරකා රාශිය අතර තියෙන දිගම තාරකා රාශියක. නමුත් මේ සම්බන්ධයෙන් මත ගැටලු තියෙනවා. ඊට අමතරව සීටස් ඒ වගේ තාරකා රාශි අපිට දැක ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මේ සතිය තුලම වගේ මේ මේ රාත්‍රී 9ට විතර ගත්තොත් මේ වගේ තරු පිහිටීමක් බලා ගන්න පුළුවන්. ඔව් ඇත්තටම මේ සතිය තුල ගත්තොත් මොකද සතියකට ඉතාම සුළු වශයෙන් තමයි අහස වෙනස් වෙන්නේ. ඒ කියන්නේ රාත්‍රී 9ට මේ වෙනස සිදුවෙන වෙනස ටිකක් දෙර ගන්න අමාරුයි. අපි දැන් තව ටිකක් එහාට ගත්තා. ඒ කියන්නේ අද දවසේම අපි පාන්දර කාලය ගත්තොත් ඔව් පාන්දර කාලය ගත්තොත් එහෙම දැන් මේ තියෙන්නේ රාත්‍රී 12ට පමණ අහස. අපි තව පොඩ්ඩක් එහාට ගිහලා බලමු. දැන් මේ තියෙන්නේ පාන්දර අහස ඇත්තටම මේ නම් එළි වුණාම පස්සේ වගේ. ඒ කියන්නේ 4 විතර වගේ පේන අහස. මේක නම් ටිකක් දැක ගන්න අමාරුයි. දැන් මේ තියෙන්නේ ඉර නැගීගෙන එන අවස්ථාව. සාමාන්‍යයෙන් අපි පිළිගන්නවා සාමාන්‍යයෙන් සූර්ය උදා වෙනවායි කියලා. මේ අවස්ථාව වෙනකොට අපි දන්නවා සූර්යයට ආසන්නයෙන් තමයි මේ බුධ ග්‍රහ ලෝකෙ දිස්සන්නේ. මේ කාලේ ටිකක් බුධ දැක ගන්න පුළුවන්. ඊට අමතරව ප්ලූටෝ ග්‍රහ ලෝකය සහ වෙනත් ආකාශ වස්තු තියෙනවා. නමුත් මේ අතර පාන්දර කාලේ මේ වගේ වෙලාවක් නිරීක්ෂණ වලට තරම් සුදුසු වෙන්නේ නැහැ. හොඳයි එහෙනම් අපි ඉදිරි වැඩසටහන් වලිනුත් මේ පිළිබඳ වැඩි තොරතුරු කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි නම් අපි වැඩසටහන අවසන් කිරීමට කලින් පුංචි මතක් කිරීමක් සිදු වෙනවා. ඔබට ජෙමිනිට්ස් කියන උල්කාපාත වර්ෂාව මේ සතියේ පාන්දර අහසේදී දැක බලා ගන්න පුළුවන්. විශේෂයෙන් නැගෙනහිර අහසේ මිථුන රාශිය තුලින් නිරීක්ෂණය කරොත් මේ ජෙමිනිට්ස් කියන උල්කාපාත වර්ෂාව දැක බලා ගන්න පුළුවන්. 15 වෙනිදා පාන්දර 4ට විතර බැලුවොත් මේ ජෙමිනිට් උල්කාපාත වර්ෂාවේ උපරිම අවස්ථාව දැක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැයකට උල්කාපාත 50-100 අතර ප්‍රමාණයක් වැටෙන බවට තක්සේරු කරලා තිබෙනවා. ඔබට හොඳ විද්‍යා නිරීක්ෂණයක් වේවි මේ උල්කාපාත වර්ෂාව දැක බලා ගැනීම.